Hello, hamotama. Welcome kiyala piliganna adath oyala hamoma game goel ke youtube channel ekata. Idin me open world games kiyanneth api hamoma wage wadipurma play karanna kemathi godakma interesting game category ekak. Ehinda ada video gen man katha karanna yanne 2023 ta play karanna puluwan hondama offline open world games 15 gen katha karanna. Me games 15 ma download link man description eke dala thiyenawa. Enan idin api video ekata gihillama balamu monada me open world games 15 kiyala. I look at people and I wonder all day, who are you and you are not the one. Rage City game එක GTA game එකක් වගේම play කරන්න පුළුවන් action open world game එකක්. ඉතින් අපිට මේ city එක ඇතුලේ guns, weapons එකතු කරගෙන vehicle drive කරලා game එකේ එක එක විදිහේ missions complete කරන්න තමයි තියෙන්නේ. මේක අපිට ගොඩක් හොඳ cartoon graphic quality එකක් වගේම GTA game එකක තියෙන ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් open world games play කරන නම් මාරම decent game එකක් try කරලම බලන්න. List එකේ 14 වෙනි game එක තමයි truck simulator Alps කියන්නේ. මේ game එක ගොඩක් උද open world truck simulator game එකක්. ඉතින් අපිට මේ city එක ඇතුලේ හම්බෙන truck drive කරලා game එක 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 විදිහේ missions complete කරන්න තමයි තියෙන්නේ. මේ game එක අපිට ගොඩක් උද realistic graphic quality එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් ලොකු open world city එකක් වගේම amazing locations ගොඩක් බලා ගන්න හම්බෙන game එකක්. ඒ වගේම මේක අපිට day and night cycle එකක්, AI traffic system එකක්, real fuel system එකක් වගේ ගොඩක් features බලා ගන්න පුළුවන්. ඉතින් play කරලා බලන්න ගොඩක් උද truck simulator game එකක්. List එකේ 13 වෙනි game එක තමයි cat simulator කියන්නේ. මේ game එකත් play කරන්න පුළුවන් ගොඩක්ම fun animal simulation game එකක්. ඉතින් අපිට මේකේ හැම වෙලේම එක එක විදිහේ fun missions play කරන්න තමයි තියෙන්නේ. Unique cat ලා collect කරගෙන. ඉතින් ගොඩක්ම interesting cat simulator game එකක්. මේ game එකේ අපිට ගොඩක් හොඳ මට්ටමේ graphics වගේම fun challenges ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් play කරලා බලන්න මතක ඇතුව ගොඩක් හොඳ game එකක්. List එකේ 12 වෙනි game එක තමයි driving school simulator කියන්නේ. මේ game එකත් open world category එකෙන් යන ගොඩක් හොඳ driving simulator game එකක්. මේක අපිට හම්බෙන එක එක විදිහේ driving missions complete කරන්න තමයි තියෙන්නේ. Brand new vehicle buy කරලා drive කරලා. ඉතින් ගොඩක්ම interesting driving simulator game එකක්. මේක අපිට SUV, sport car, super car, hyper car, electric car වගේ latestම vehicle model ගොඩක් බලා ගන්න හම්බෙනවා. ඒ වගේම ගොඩක් ලොකු open world map එකක් තියෙන day and night circle එකක් තියෙන simulator game එකක්. Game එකේ control system එක උනත් මාරම decent. List එකේ 11 වෙනි game එක තමයි Westy Wild කියන්නේ. මේ game එක Red Dead Redemption game එකට ගොඩක්ම සමාන design එකක් තියෙන 3D action open world game එකක්. ඉතින් අපිට මේ Wild West City එක ඇතුලේ මේ cowboy character ව control කරලා resources එකතු කරලා enemies ලාගෙන් බේරිලා missions play කරන්න තමයි තියෙන්නේ. මේකේ අපිට large open world map එකක් වගේම එක එක විදිහේ challenging missions ගොඩක් බලා ගන්න හම්බෙනවා. ඒ වගේම ගොඩක් හොඳ graphic quality එකක් තියෙන interesting open world game එකක් අනිවාර්යයෙන්ම play කරලා බලන්න. List එකේ 10 වෙනි game එක තමයි Nas Estradas Do Brazil කියන්නේ. මේ game එක open world category එකෙන් යන ගොඩක් හොඳ driving simulator game එකක්. ඉතින් අපිට මේ Brazil city එක ඇතුලේ හම්බෙන vehicle drive කරලා vehicle එකතු කරලා game එක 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 විදිහේ delivery missions play කරන්න තමයි තියෙන්නේ. ඉතින් ගොඩක් හොඳ open world driving simulator game එකක්. මේ game එක අපිට ගොඩක් ලොකු open world map එකක් වගේම day and night circle එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම SUV, sport car, minivan, ambulance වගේ vehicle model ගොඩක් බලා ගන්න පුළුවන් open world game එකක්. ඉතින් අනිවාර්යයෙන්ම play කරලා බලන්න ගොඩක් හොඳ driving simulator game එකක්. List එකේ 9 වෙනි game එක තමයි Grand Theft Operations කියන්නේ. මේ game එකත් GTA 5 game එක වගේම design එකක් තියෙන ඒ වගේම experience එකක් ගන්න පුළුවන් offline open world game එකක්.
ඉතින් අපිට මේ ග්‍රෑන්ඩ් සිටි එක ඇතුලේ කාස්, බෝට්, හෙලිකොප්ටර්ස්, එයාර්ප්ලේන්ස්, ට්‍රක් වගේ වෙහිකල් එකතු කරගෙන ට්‍රැවල් කරලා ගැන්ග්ස්ටර්ස්ලා කිල් කරලා ගේම් එකේ එක එක විදිහේ මිෂන් කම්ප්ලීට් කරන්න තමයි තියෙන්නේ. මේ ගේම් එකෙත් අපිට ලාර්ජ් මැප් එකක් වගේම කාටුන් ඩිසයින් ග්‍රැෆික් ක්වලිටි එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම පිස්ටල්, මැෂින් ගන්, මෝටර්ස්, ස්නයිපර් ගන්ස් වගේ අමේසිං වෙපන් ටයිප් ගොඩක් බලා ගන්න හම්බෙන ඕපන් වර්ල්ඩ් ගේම් එකක්. ගේම් එකේ කන්ට්‍රෝලර්ස් උනත් මාරම ඩීසන්ට්. ලිටගේ 8 වෙනි ගේම් එක තමයි රේසින් එක්ස්පීරියන්ස් කියන්නේ. මේ ගේම් එක ඕපන් වර්ල්ඩ් ටයිප් එක යන ගොඩක් හොඳ රේසින් සිමියුලේටර් ගේම් එකක්. ඉතින් අපිට මේ ඕපන් මැප් එක ඇතුලේ හම්බෙන ඩ්‍රිෆ්ටිං, ටයිම් ට්‍රයල්, 1 vs 1, ෆ්‍රී රයිඩ් වගේ එක එක විදිහේ රේසින් මිෂන්ස් කම්ප්ලීට් කරන්න තමයි තියෙන්නේ. මේ ගේම් එක අපිට ලාර්ජ් ඕපන් වර්ල්ඩ් මැප් එකක් වගේම BMW, Lamborghini, Ducati, SUV වගේ vehicle model ගොඩක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ගේම් එකේ graphic quality එක වගේම control system එකත් ගොඩක් හොඳයි. ලිජගේ 7 වෙනි ගේම් එක තමයි දී Pathless කියන්නේ. මේ ගේම් එකත් ගොඩක්ම ඉන්ට්‍රෙස්ටිං ඇඩ්වෙන්චර් ගේම් එකක්. ඉතින් අපිට මේ මිස්ට්‍රිකල් අයිලන්ඩ් එකේ මේ රාජලියත් එක්ක ට්‍රැවල් කරලා වැලියුබල් අයිටම්ස් එකතු කරගෙන එක එක විදිහේ එනිමි ඩීමන්ස්ලා හන්ට් කරන්න තමයි තියෙන්නේ. මේ ගේම් එකෙත් අපිට මාරම අමේසිං කලර්ෆුල් ග්‍රැෆික්ස් වගේම ගොඩක් ලොකු වයිඩ් ඕපන් වර්ල්ඩ් මැප් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ගේම් එකෙත් අපිට එක එක විදිහේ යුනික් පසල්ස් ගොඩක් වගේම ඉන්ට්‍රෙස්ටිං ස්ටෝරි ලයින් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ප්ලේ කරලම් බලන්න ගොඩක් හොඳ ඇපල් ආකේඩ් ඇඩ්වෙන්චර් ගේම් එකක්. ලිජගේ 6 වෙනි ගේම් එක තමයි රියල් ෆ්ලයිට් සිමියුලේටර් කියන්නේ. මේ ගේම් එක සිමියුලේෂන් ටයිප් එක යන ඕපන් වර්ල්ඩ් ෆ්ලයිට් සිමියුලේටර් ගේම් එකක්. ඉතින් අපිට මේ එයාර්ක්‍රාෆ්ට්, එයාර්ප්ලේන්ස් ඩ්‍රයිව් කරලා කන්ට්‍රි එකෙන් කන්ට්‍රි එකට පැසෙන්ජර්ස්ලා පික් කරලා ගේම් එකේ මිෂන්ස් ප්ලේ කරන්න තමයි තියෙන්නේ. ඉතින් PC ගේම් එකක වගේම ගොඩක් හොඳ කන්සෝල් ක්වලිටි ග්‍රැෆික්ස් බලා ගන්න පුළුවන් ෆ්ලයිට් සිමියුලේටර් ගේම් එකක්. මේක අපිට ගොඩක් ලොකු ඕපන් වර්ල්ඩ් මැප් එකක් වගේම ලෝකේ වටේම තියෙන එයාපෝර්ට් ගොඩක් බලා ගන්න හම්බෙනවා. ඒ වගේම ප්‍රධාන කැමරා ඇන්ගල්ස් කීපයක්ම බලා ගන්න පුළුවන් ෆ්ලයිට් සිමියුලේටර් ගේම් එකක්. ලීගල්ලම බලන්න. ලිජගේ 5 වෙනි ගේම් එක තමයි ඩ්‍රයිව් RS කියන්නේ. මේ ගේම් එකත් ඕපන් වර්ල්ඩ් කාර් රේසින් ගේම් එකක්. ඉතින් මේක අපිට හම්බෙන ටයිම් ලැප්ස්, 1 vs 1 මල්ටිප්ලේයර් රේසින් වගේ එක එක විදිහේ ඩිෆරන්ට් රේසින් මිෂන්ස් ප්ලේ කරන්න තමයි තියෙන්නේ. මේක අපිට ගොඩක් ලොකු ඕපන් වර්ල්ඩ් මැප් එකක් වගේම රියලිස්ටික් වෙදර් සිස්ටම් එකක්, ඩේ ඇන් නයිට් සර්කල් එකක්, AI ට්‍රැෆික් සිස්ටම් එකක් වගේ ගේම් ෆීචර්ස් ගොඩක් බලා ගන්න හම්බෙනවා. ඉතින් පෝසා හොරයිසන් ගේම් එකට ගොඩක්ම සමාන ස්ටයිල් එකක් තියෙන ගේම් එකක්. අනිවාර්යයෙන්ම ට්‍රයි කරලා බලන්න. ලිජගේ 4 වෙනි ගේම් එක තමයි ස්පයිඩර් ෆයිටර් 3 කියන්නේ. මේ ගේම් එක ඕපන් වර්ල්ඩ් ටයිප් එක යන ඉන්ට්‍රෙස්ටිං ඇක්ෂන් ෆයිටින් ගේම් එකක්. ඉතින් අපිට මේ ග්‍රෑන්ඩ් සිටි එක ඇතුලේ හම්බෙන බෑඩ් ගයිස්ලත් එක්ක ෆයිට් කරලා ඒ වගේම එක එක විදිහේ ක්‍රිමිනල් ඇක්ටිවිටීස් කම්ප්ලීට් කරලා මිෂන්ස් ප්ලේ කරන්න තමයි තියෙන්නේ. මේ ගේම් එක අපිට PS4 වල ප්ලේ කරන්න පුළුවන් ස්පයිඩර්මෑන් ගේම් එකක් වගේම ගොඩක් හොඳ කම්බැට් සිස්ටම් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් ලොකු ඕපන් මැප් එකක් වගේම බිග් බොස්, එනිමි බැටල්ස් වගේ මිෂන් ටයිප් ගොඩක් බලා ගන්න හම්බෙන ගේම් එකක්. ඒ වගේම ගේම් එකේ ග්‍රැෆික්ස් එහෙමත් ගොඩක් හොඳයි. ඉතින් ප්ලේ කරලා බලන්න ගොඩක් හොඳ ෆයිටින් ගේම් එකක්. ලිජගේ 3 වෙනි ගේම් එක තමයි ClubR කා පාකින් කියන්නේ. මේ ගේම් එකත් ඕපන් වර්ල්ඩ් ටයිප් එක යන ගොඩක් හොඳ ඩ්‍රයිවිං ඇන්ඩ් පාකින් සිමියුලේටර් ගේම් එකක්. මේක අපිට හම්බෙන වෙහිකල් ඩ්‍රයිව් කරලා පාක් කරලා ගේම් එකේ රේසින් මිෂන් කම්ප්ලීට් කරන්න තමයි තියෙන්නේ. මේක අපිට ගොඩක් හොඳ නයිට් ලොකේෂන් සිස්ටම් එකක් වගේම ලාර්ජ් ඕපන් වර්ල්ඩ් මැප් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම 100කට අධික පාකින් මිෂන් ගොඩක් වගේම රියල්ම වෙහිකල් මොඩල් ගොඩක් බලා ගන්න පුළුවන් ගේම් එකක්. ඉතින් ට්‍රයි කරලම් බලන්න ගොඩක් හොඳ සිමියුලේටර් ගේම් එකක්. ලිජගේ 2 වෙනි ගේම් එක තමයි Bugsnax කියන්නේ. මේ ගේම් එක සර්වයිවල් ස්ටයිල් එකක් තියෙන ෆස්ට් පර්සන් ඇඩ්වෙන්චර් ගේම් එකක්. ඉතින් අපිට මේ ෆැන්ටසි අයිලන්ඩ් එකේ ඕන කරන වෙපන්ස්, ෆුඩ්ස් වගේ රිසෝර්සස් එකතු කරගෙන ඒලියන්ස්ලා හන්ට් කරලා මිෂන්ස් ප්ලේ කරලා සර්වයිව් වෙන්න තමයි තියෙන්නේ. ඉතින් මාරම ඉන්ට්‍රෙස්ටිං ස්ටෝරි එකක් එක්ක යන එක එක විදිහේ ෆන් පසල්ස් ගොඩක් බලා ගන්න හම්බෙන ඇඩ්වෙන්චර් ගේම් එකක්. මේක අපිට ගොඩක්ම ලස්සන කාටුනිස් ග්‍රැෆික් ක්වලිටි එකක් වගේම ලාර්ජ් මැප් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ෆයි කරලා බලන්න එක්ස්ප්ලෝරේෂන් ටයිප් එක යන ගොඩක් හොඳ ඇඩ්වෙන්චර් ගේම් එකක්.
ලිජගේ පළවෙනි ගේම් එක තමයි ඩෙඩ් කයින් කියන්නේ මේ ගේම් එක ගොඩක් හොඳ සර්වයිවල් zombi shooter ගේම් එකක් මේක අපිට ගොඩක් හොඳ ස්ටෝරි ලයින් එකක් බලා ගන්න පුළුවන් ඉතින් අපිට මේ zombi island එකේ හම්බෙන zombies ලා kill කරන ගමන් missions play කරන්න තමයි තියෙන්නේ guns weapons වගේ resources එකතු කරගෙන ඉතින් PC game එකක තරම්ම ගොඩක් හොඳ realistic graphic quality එකක් තියෙන first person zombie shooter game එකක් මේක අපිට pistol shotgun machine gun sniper guns වගේ weapon type ගොඩක් වගේම මාරම amazing sound quality එකක් බලා ගන්න පුළුවන් ඒ වගේම ගොඩක්ම decent control system එකක් තියෙන survival zombie shooter game එකක් play කරලාම බලන්න ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් අපි කතා කරේ 2023 ට ප්ලේ කරන්න පුළුවන් හොඳම ඔෆ්ලයින් ඕපන් වර්ල්ඩ් ගේම්ස් 15ක් ගැන. ඉතින් වීඩියෝ ගොඩ නම් මතක තෝ ලයික් කරන්න. ඒ වගේම ගේම් ගෝයල් කියන චැනල් එකත් subscribe කරලා bell icon එකත් click කරලා තියාගත්තොත් මේ වගේ වීඩියෝස් හැමෝටම කලින් ඉස්සරහටත් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි ආයෙමත් දාසක මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.